Hi guys, Learning Tech එකේ මම මතුෂාන් සජය. ඉතින් අදත් මම පිළිගන්නවා මගේ අලුත්ම වීඩියෝ එකකට. ඉතින් ඕගොල්ලෝ දකින්න ඇති අද මම මොකක්ද කරන්න හදන්නේ කියලා. මෙන්න මේ බීස්ට් තමයි මම අද අන්බොක්ස් කරන්න හදන්නේ. Apple Watch Series 6 එක. ඉතින් මම ළඟ තියෙන්නේ Nike version එක. ඇත්තටම මම මේකේ ඕගොල්ලෝ දකින්න ඇති අලුත් Apple Watch 6 එකේ Series 6 එකේ ගොඩක් colors variations තියෙනවා. Product red එක තියෙනවා, blue එක තියෙනවා, ඒ වගේම තමයි තවත් colors ටිකක් තියෙනවා. ඉතින් guys ඇත්තටම මම order කරලා තිබ්බේ නිල් පාට 44mm aluminum case එක තියෙන Apple Watch එක braided solo loop එක. ඒත් ඇත්තටම ඒක deliver වෙන්න මාස දෙකක් විතර ඉල්ලනවා. ඒක නිසා මම වෙන තැනකින් වෙන shop එකකින් දැකලා ඔයගලන්ට ඉක්මනටම මේ වීඩියෝ ගේන්න ඕන නිසා මම මේ Nike series එකට කැමති නැති වුණත් Nike series එකේ Space Gray කියන watch එක තමයි මම ගත්තේ ඕගොල්ලෝ වෙනුවෙන් මේක ඉක්මනට වීඩියෝ එකක් දාන්න ඕන නිසා. ඉතින් ඇත්තටම මම මේක අරගෙන දැන් සතියක් විතර වෙනවා. ඉතින් guys ඕගොල්ලෝ දකින්න ඇති මම Facebook එකේ දැම්ම, Instagram එකේ දැම්ම මේකේ ෆොටෝ එකක්. ඉතින් ඒ වගේම තමයි මම SC එකේ ෆොටෝ එකකුත් දැම්ම Instagram එකේ සහ මගේ page එකේ. ඉතින් පොඩි unboxing වීඩියෝ එකක් කරන්න හදන්නේ. වැඩි කතා නැතුව අපි බලමු මේ series 6 එකේ මොනවද තියෙන්නේ කියලා මේ intro එකෙන් පස්සේ. ඉතින් guys ඕගොල්ලෝ දන්නවා මේකේ නිතරම sizes දෙකක් එනවා 40mm සහ 44mm කියන sizes දෙක. ඉතින් මේ 44mm size එක. ඉතින් 40mm එකේ price එක වෙනවා $399ක්. ඒ කියන්නේ aluminum case එක platinum නෙමෙයි. ඒ වගේම තමයි 44mm එක වෙනවා $429ක්. ඒකත් aluminum case එක platinum case එක නෙමෙයි. ඉතින් මේකේ ගොඩක් variations තියෙනවා. ඕගොල්ලන්ට තෝරගන්න පුළුවන් ඕන එකක් ඕගොල්ලන්ට කැමති විදියට. ඉතින් මම මේ අරගෙන තියෙන්නේ 44mm Space Gray aluminum case එක. හැබැයි GPS නෙමෙයි, GPS සහ cellular කියන දෙකම තියෙන watch එක තමයි මම අරගෙන තියෙන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලාම මේ box එක unbox කරගන්න කලින් අපිට මෙන්න මේ විදිහට තමයි දැක ගන්න තියෙන්නේ. ඕගලන්ට පේනවා මේකේ wrapping එකක් ගහලා තියෙනවා. ඉතින් අපි මේක ගැලෙවුවොත් මේ විදිහට. ඉතින් මේ polythene එක ගලවලා මේක open කරගත්තට පස්සේ guys ඕගලන්ට පේනවා ලස්සන design එකක් තියෙනවා. මේ watch වල photos ටිකක් තියෙන. ඉතින් ඒ සමගම මේක ඇතුලේ තියෙනවා boxes දෙකක්. එකක් තමයි ඔයගොල්ලෝ දන්නවා watch එක තියෙන එක, අනිත් එක තමයි මේකේ band එක තියෙන එක. ඉතින් අපි ඉස්සෙල්ලාම අපි මේක watch එක තියෙන box එක open කරලා බැලුවොත් ඕගලන්ට පේනවා මෙතන watch එක තියෙනවා. ඒ වගේම තමයි පොඩි catalogs වගේක් තියෙනවා. ඒ වගේ තමයි මේ wireless charging cable එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ watch එකෙන් adapter එකක් හම්බෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඊළඟට එන්න තියෙන iPhone 12 එකෙත් ඔයගොල්ලන්ට adapter එකක් දැක ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් හරි. අපි දෙවෙනි box එකට ගියොත් මම ඔයගොල්ලන්ට කිව්වා guys මම ගත්තේ solo loop එක නෙමෙයි. ඉතින් මම මෙතනදී ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම කියන්න ඕනේ ඔයගොල්ලෝ හදිසියෙවත් solo loop එක ගන්න හිතාගෙන ඉන්නවා නම් මම මගේ කලින් වීඩියෝ එකත් කිව්වා අනිවාර්යයෙන්ම හරියට measurement එක අරගෙන ඒ අනුව watch එක ගන්න කටයුතු කරන්න. නැත්නම් ඕගොල්ලන්ට ලොකු නැත්නම් පොඩි size එක solo loop එකක් આવොත් ඕගොල්ලන්ට වෙනම belt එකක් ගන්න වෙනවා පස්සෙත් ආයේ ඒකට වෙනම සල්ලි වියදම් කරලා. ඉතින් ඒ නිසා මම ළඟ තියෙන ඔයගොල්ලන්ට පේනවා මේ Nike belt එක තියෙන්නේ solo loop එක නෙමෙයි, silicone belt එකක්. හරිම පහසුයි මේක දාගෙන ඉන්න. ඒ වගේම තමයි velcro එකක් තියෙන belt එකකුත් තියෙනවා. මම ඒකත් පාවිච්චි කරලා තියෙනවා. ඒකත් අතරම මාර හොඳයි. ඒ වගේම තමයි අපිට පහසුයි, බරත් නැහැ. මම හිතනවා velcro එකත් හොඳ option එකක් කියලා ඔයගොල්ලෝ යන්න හිතාගෙන ඉන්නවා නම්. ඉතින් guys අපි මේ watch එකේ පිටිපස්ස පොඩ්ඩක් බැලුවොත් ඔයගොල්ලන්ට පේනවා පැහැදිලිවම watch series 4 එකට සහ 5 එකට වඩා sensors ටිකක් වැඩි. ඒ කියන්නේ මේ තියෙන guys blood oxygen sensor එක. ඉතින් guys ඒ වගේම තමයි අපි ඊළඟට මේකේ design එක ගැන කතා කරොත් අපිට පැහැදිලිවම පේනවා මේකේ design එක series 4 එක නැත්නම් series 5 එකට ගොඩක් සමානයි. ඉතින් ඒ වගේම තමයි guys performance අතින් බැලුවොත් මම හිතනවා ගොඩක් වෙලාවට අපිට ගොඩක් අඳුර ගන්න බැරි තරම්ම performance වල සමානතාවයක් තියෙනවා series 5 එකත් එක්ක බලද්දී. ඒ වගේම තමයි transitions අතින් බැලුවත් නැත්නම් close කරද්දී උනත් ඒ අපි open කරලා ආපහු close කරන මේ හැම දෙයක්ම මං හිතනවා ගොඩක් වෙලාවට series 5 එකට සමානයි කියලා. ඉතින් ඒ වගේම තමයි guys මම ගොඩක්ම excited උනේ මේකේ තියෙන මේ colors ටික ගැන. මොකද මේ තියෙන නිල් පාට නැත්තම් product red එක මේ watches වල අපිට දැක ගන්න තිබ්බ දෙයක් නෙමෙයි. ඉතින් ඒ වගේම තමයි guys මේ නිල් පාටට සමාන color එකක් අපිට iPhone 12 එකෙත් දැක ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම මේ ගත්ත Nike edition එකත් ඕගලන්ට දැක ගන්න පුළුවන් මේ watch series 6 එකේදී. ඉතින් guys අපි ඊළඟට
මේකේ තියෙන key features ගැන කතා කරොත් මේක series 5 එකත් එක්ක ගොඩක් වෙනස් වෙන්නේ මේ blood oxygen sensor එක. ඉතින් මේ blood oxygen sensor එක මම ටිකක් try කරලා බලද්දි මට ඇත්තටම මම හිතනවා normal ලගයක් මට දැක ගන්න ලැබුණා කියලා. ඉතින් ඒ වගේම තමයි මේ watch එක COVID-19 වලටත් ගොඩක් උදව් කරනවා. අපේ ශරීරයේ මොනවා හරි අසාමාන්‍ය ක්‍රියාකාරීත්වයක් තියෙනවා නම් ඒ දේවල් ඔක්කොම මොනිටර් කරලා අපිට ඒවා දැනගන්න සලස්වනවා. ඉතින් ඒ වගේම තමයි guys අමතක කරන්න බෑ මේ watch එකේ අපිට පුළුවන් අපි අත් දෙක සෝදද්දි ඒ තප්පර 20 count කරලා දෙනවා. අපි හරියටම අත් දෙක සෝදනවද කියලා බලන්න. ඒ වගේම තමයි ඕගොල්ලෝ දැක්කනම් guys මේක ගොඩක් Apple ඕගොල්ලෝ දන්නවා health එක ගැන හිතනවා මේ Apple watch එක ගැන කතා කරද්දි. ඕගොල්ලෝ event එක දැක්කනම් ඕගොල්ලෝ event එකෙත් දකින්න ඇති මේ Apple watch එක නිසා ජීවිතේ බේරාගත්ත කට්ටියගේ වීඩියෝ clips ටිකක් දානවා. ඉතින් මම හිතනවා ඒ වගේ දේවල් ගොඩක් අපි අග යන්න ඕනේ. මේ watch එකෙන් අපිට වෙලාව notifications නැත්නම් messages බලනවා වගේම මේ වගේ වැදගත් දේවලුත් මේ watch එකෙන් ලබා ගන්න පුළුවන් නිසා. ඉතින් මොකද guys මම ගොඩක්ම හොඳට දන්න දෙයක් තමයි ඕගොල්ලෝ මේ watch එක නෙමෙයි කලින් watch එකක් ගත්තත් ඕගොල්ලෝ 95%ක්ම මේ features පාවිච්චි කරන්නේ නැහැ. ඕගොල්ලෝ කරන්නේ මේ watch එකෙන් වෙලාව නැත්නම් මොනවා හරි notifications එනවා නම් messages එනවා නම් ඒව බලන එක විතරක් නිසා. ඉතින් guys අපි ඊළඟට මේක processor ගැන කතා කරොත් අපිට මේකේ දැක ගන්න තියෙන්නේ Apple ගේ අලුත්ම S6 කියන processor එක තමයි. ඉතින් මම ඔයගලන්ට කිව්වා වගේම performance අතින් මම හිතන්නේ series 5 එකත් එක්ක බලද්දි මහා ලොකු නැත්තම් ගොඩක්ම ලොකු වෙනසක් අපිට දැක ගන්න පුළුවන් වේද කියලා. ඒත් මම හිතනවා පොඩ්ඩක් විතර ස්පීඩ් එක අතින් බැලුවොත් improve වෙලා තියෙනවා. ඒ වුණාට guys ඔයගොල්ලෝ මොකක් හරි පරණ version එකකින් ඉඳන් එනවා නම් සාමාන්‍යයෙන් 2 3 4 වගේ version එකක ඉඳලා එනවා නම් මම හිතනවා අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට ලොකු වෙනසක් දැක ගන්න තියෙයි කියලා. ඒත් 5 එකත් එක්ක අපි compare කරලා බලද්දි මම හිතන්නේ ගොඩාක් ලොකු වෙනසක් ඔයගොල්ලන්ට දැක ගන්න තියෙයි කියලා මේ series 6 එකේ. ඉතින් ඒ වගේම තමයි guys තව එක key feature එකක් තියෙනවා මේ watch එකේ තියෙන. ඒ තමයි මේකේ always on display එක අපිට SE එකේ දැක ගන්න නැති. ඉතින් පැහැදිලිව අනිවාර්යයෙන්ම දැන් මොකද මම කිව්වා ඔයගලන්ට මම සතියක් විතර මේ watch එක පාවිච්චි කරා. මම හිතනවා අනිත් watch වලට වඩා ඇත්තටම මේ display එක ගොඩක් bright කියලා මේ watch එකේ අනිවාර්යයෙන්ම මම ඒක පිළිගන්නවා. මොකද මම ගොඩක් එක එක environment වලදී ගොඩක් bright දවස්වලදී වගේ මම බැලුවා. ඇත්තටම මේ watch එකේ display එක ගොඩක් bright පරණ series එක බලද්දි. ඒ වගේම තමයි guys ඔයගොල්ලෝ දකින්න ඇති event එක බැලුවා නම් ඒ වගේම මගේ පරණ වීඩියෝ දැකනම් ඔයගොල්ලෝ දකින්න ඇති මේකේ තියෙන අලුත් watch faces ටික අපිට පුළුවන් අපේ memoji එක උනත් මේ watch face එකට දාන්න ඒක animate වෙනවා. ඒ වගේම තව ගොඩක් watch faces දැක ගන්න පුළුවන් අලුතෙන්. ඒ වගේම තමයි අපිට පුළුවන් ඒවා අපිට ඕන විදිහට customize කරගන්න. ඉතින් ඒ වගේම තමයි මම කිව්ව විදිහටම මේකේ blood oxygen sensor එක තියෙනවා. ඒ වගේම තමයි ECG තියෙනවා. ඉතින් ඒ වගේම තමයි heart rate sensor එකත් අපිට දැක ගන්න තියෙනවා මේ watch එකේ. ඉතින් overall ඇත්තටම ගොඩක් හොඳ watch එකක්. ඉතින් ඕගොල්ලොත් ගන්න හිතාගෙන ඉන්නවා නම් guys ඇත්තටම ගොඩක් හොඳ watch එකක් overall බලද්දි ඒත් series 5 watch එකක් තියෙන කෙනෙක් series 6 watch එකකට යන්න ඕනේද කියලා හිතනවා. මොකද මේ watch එක ඕගොල්ලෝ මේ blood oxygen sensor එක නිසා මම හිතනවා ඕගොල්ලෝ 5 එකේ නම් 6 එකට මාරු වෙන්න ඕනේ නැහැ කියලා. ඒත් මම දන්නේ ඉතින් ඒක ඕගොල්ලන්ගේ තීරණය. ඕගොල්ලෝ මේ අලුත් තියෙන නිල් පාට නැත්තම් මේ product red එකට වගේ කැමති නම් ඕගොල්ලෝ මාරු වුණාට කමක් නැහැ. නැත්තම් මේ blood oxygen sensor එක විතරක් නිසා මේ watch එක මාරු කරනවා නම් මම හිතනවා ඒක පොඩ්ඩක් ඕගොල්ලෝ නැවතත් හිතලා බැලුවා නම් හොඳයි. ඒත් නැත්තම් series 2 නැත්තම් series 3 වගේ කෙනෙක් series 6 එකකට ගියාට කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද එතන ලොකු වෙනසක් තියෙන නිසා මේ ටෙක්නොලොජි වල මේ ඇතුලේ තියෙන processors hardware හැම දෙයක් අතින්ම බැලුවාම. ඉතින් guys මේ වීඩියෝ එකේ මම ගේන්නේ මෙච්චරයි. ඉතින් කමෙන්ට් කරන්න ඕගොල්ලෝ මොනවද මේ watch එක ගැන හිතන්නේ. මට කියන්න ඕගොල්ලෝ ගන්න හිතාගෙන ඉන්නවා නම් මේ watch එක මොනවා හරි දෙයක් තියෙනවා නම් ඕගොල්ලන්ට මගෙන් අහන්න පුළුවන්. ඉතින් මම බලාපොරොත්තු වෙනවා බොහොම ඉක්මනට ඒක දාන කමෙන්ට්ස් නැත්නම් මැසේජ් දැම්මොත් මේ watch එක ගැන ටග් ගාලා ඕගොල්ලන්ට කමෙන්ට් කරන්න නැත්නම් රිප්ලයි කරන්න. ඉතින් මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, like කරන්න, share කරන්න guys. තවත් යාළුවෙක්ට දැක ගන්න මේ වගේ මම දාන හැම අලුත් වීඩියෝ එකක්ම බලන්න. ඒ වගේ තමයි අමතක කරන්න එපා iPhone 12 එක iPhone 12 එක අනිවාර්යෙන්ම මේ මාසේ රිලීස් වෙනවා කියලා තියෙනවා. මම අනිවාර්යෙන් බලාපොරොත්තු වෙනවා මේ ෆෝන් එකෙත් අන්බොක්සින් වීඩියෝ එකක් ඕගොල්ලන්ට ගේන්න බොහොම ඉක්මනට මේක රිලීස් වෙන ගමන්ම. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම subscribe කරන්න, like කරන්න, share කරන්න, තවත් යාළුවෙක්ට දැක ගන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් sayonara.